සියලු දෙනාම ආයිබෝන් කියලා අදත් පිළිගන්නවා IT Bucket YouTube channel එකට. මේ channel එක පුරාවටම මම අවස්ථා කිහිපයකදීම අපේ documents වල backup සම්බන්ධයෙන් මම videos වලින් ඔයගොල්ලොත් එක්ක කතා කරා. අපේ data වල තියෙන protection එකට අයි අපි documents backup කරන්නේ. documents backup කරාම අපිට තියෙන වාසිය මොකද්ද සහ ඒකේ අපිට තියෙන වැදගත්කම මොකක්ද කියන එක මම අවස්ථා කිහිපයකදීම කතා කරලා තිනවා. right. සාමාන්‍යයෙන් ඔයා යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් නම් නැත්නම් ඔෆිස් එකක වර්ක් කරන කෙනෙක් නම් අපිට මේ බෑකප්ස් කියන දේ අත්‍යවශ්‍ය දෙයක්. මොකද සමහරට වෛරස් ඇටැක් එකකින් අපේ තියෙන ඩොකියුමන්ට්ස් අපි කරපු රිසර්චර්ස් අපේ ඔෆිස් ඩොකියුමන්ට්ස් නැති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කම්පියුටර් එක ක්‍රෑෂ් වෙලා අපිට ඩොකියුමන්ට්ස් ආපහු ගන්න බැරි විදියට හේතු සකස් වෙන්න පුළුවන්. මේ වගේ වෙලාවකදී අපි ළඟ බෑකප් එකක් තියෙනවා නම් අපිට පහසුවෙන්ම ඒ ඩොකියුමන්ට්ස් නැවත අපිට රීස්ටෝර් කරගන්න පුළුවන්. right. මේ වීඩියෝ එකකින් අපි කතා කරමු documents backup කරගන්න අපිට use කරන්න පුළුවන් සුපිරිම software එකක් සම්බන්ධයෙන්. මේ වීඩියෝ එකට ගිහිල්ලා අපි බලමු මේ software එක මොකක්ද සහ මේ software එක ඊකට ලැබෙන features මොනවාද, කොහොමද මේ software එක download කරගෙන install කරගෙන අපි පහසුවෙන්ම අපේ documents backup කරගන්න කියලා. එහෙනම් channel එක subscribe කරලා නෙමෙයි නම් තාමත් මේ වීඩියෝ එක බලන්නේ channel එක subscribe කරන්න. යාළුවන්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් අපි යමු documents කොහොමද software එකක් use කරලා backup කරගන්න කියලා මේ වීඩියෝ එකෙන් බලන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. right. මම කලින් සඳහන් කරපු විදිහට අපිට පුළුවන් Google එකට ගිහිල්ලා පහසුවෙන් මේ software එකේ නම type කරන්න. මේ software එක තමයි Aomei backup. Google එකේ Aomei backup කියලා type කරාට පස්සේ අපිට මෙතනින් එන Google search එකෙන් පහසුවෙන්ම අපිට මේ Aomei backup professional කියන මෙන්න මේ software එක open කරගන්න පුළුවන්. software එකේ download link එක මම පන්න description box එකෙන් දාන්නම්. right. අපිට මේ website එකට ගියාට පස්සේ අපිට බලාගන්න පුළුවන් මේ Aomei backup කියන මෙන්න මේ වෙබ්සයිට් එකේ පහළට ස්ක්‍රෝල් කරාට පස්සේ අපිට පුළුවන් මේ සම්බන්ධයෙන් දැන් Aomei backup කියන software එක free tool එකක් වගේම මේකේ license versions උත් කිහිපයක් තියෙනවා. අපිට පල්ලෙහාට ස්ක්‍රෝල් කරාට පස්සේ බලන්න පුළුවන් මේකේ professional workstation backup server මේ විදිහට dollar prices වලින් ඒගොල්ලෝ prices දාලා තිනවා. අපි බලමු මේ free software එකෙන් අපිට කොහොමද මේ free software එක use කරලා අපේ backups කරගන්න පුළුවන් කියලා. right. අපිට පුළුවන් මෙතනින් free trial කියන එක ක්ලික් කරන්න. මේක ඒගොල්ලෝ සඳහන් කරලා දෙනවා Windows 11 වලටත් මේක වැඩ කරනවායි කියලා. right. අපිට පුළුවන් මෙතන free trial කියන එක ක්ලික් කරලා අපිට මේකේ trial version එකක් download කරගන්න. right. දැන් software එක download වෙනවා. ඊට අමතරව අපිට පුළුවන් මෙතන මම back වෙන්නම්. right. okay. මෙතන downloads වලට ගියාට පස්සේ අපිට පුළුවන් මෙතනින් ගිහිල්ලා මේ backup Aomei backup කියන මෙන්න මේ software එකේ තියෙන versions මොනවද කියලා ගැන ඒ සම්බන්ධව අපිට idea එකක් ගන්න. ඕනට පේනවා ඇති අපිට මෙතනින් ගියාට පස්සේ මෙතන backup standard, assistant standard මේ විදිහට versions කිහිපයක් අපිට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙතනින් පෙන්නනවා Windows 11, 10, 8.1 මේ හැම එකටම මේක support කරනවායි කියලා. ඒ වගේම Windows Server versions ඒ versions උත් මේ විදිහටම සඳහන් වෙලා තිනවා. server versions වලට වෙනමම softwares වෙනමම මේ website එකෙන් අපිට download කරගන්න පුළුවන්. right. මම මේ දැන් software එක මෙතනින් download කරගන්නවා. right. දැන් software එක download වෙලා තින්නේ. මම මුලින්ම මේකේ download කළේ මේ backup professional කියන Aomei backup professional කියන software එක. මේක අපිට 30 days free trial එකක් විදිහට හම්බ වෙන්නේ. ඊට පස්සේ ඉන් ඉදිරියට අපිට use කරන්න ඕන නම් මේකට license එකක් අපේ license version එකක් තමයි අපිට use කරන්න වෙන්නේ. right. ඊට පස්සේ මම download කරා standard version එක. මේක ඔයගලන්ට පේනවා මේක freeware version එකක් home use වලට අපිට use කරන්න පුළුවන්. right. අපි බලමු මේ free version එකේ තියෙන features මොනවාද, කොහොමද අපි මේක install කරගන්නේ කියලා. right. okay. අපි downloads වලට ගියාට පස්සේ මේක මෙහෙම minimize කරගන්න අපිට පුළුවන් මෙතන downloads වලට ගියාට පස්සේ අපිට මෙතනින් මෙන්න මෙහෙම පෙන්නනවා අපි
ඩවුන්ලෝඩ් කරගත්ත software එක. ඕකේ අපිට පුළුවන් මේ software එක ඩවුන්ලෝඩ් වෙච්ච තැන ඩබල් ක්ලික් කරලා පහසුවෙන්ම මේ software එක ඉන්ස්ටෝල් කරගන්න. right මෙතනදී අපි language එක English මම select කරලා okay කරලා ඊට පස්සේ අපි බලමු. ඕකේ මෙතනදී අපෙන් අහනවා standard version and pro version මේ වල තියෙන features and benefits මොනවද මේ හම්බ වෙන්නේ කියලා. අපිට technical support එකක් pro version එකේ and backup and restore speed එක normal and pro version එක faster මේ විදිහට අපිට මෙතන features ගැන idea එකක් ගන්න පුළුවන්. right මම මේක මෙතනින් skip කරලා I accept the license default select කරලා තිනවා. අපිට අවශ්‍ය නම් මෙතනින් path එක වෙනස් කරන්න පුළුවන්. මම මේ විදිහටම තියාගෙන මේක install now කියන එක click කරනවා. ඔයගලන්ට පේනවා ඇති පහසු setup එකක් තියෙන්නේ. පහසුවෙන්ම අපිට මේ විදිහට software එක install කරගන්න පුළුවන්. right දැන් software එක install කරලා තින්න අපිට පුළුවන් desktop එකේ මේ Aomei backup කියන software එක මේ විදිහට බලා ගන්න. මම මේ window එක මෙතනින් close කරලා software එක මේ විදිහට double click කරලා open කරගන්නවා. right software එක මේ විදිහට load වෙනවා. load වුණාට පස්සේ අපි බලමු මේ software එකේ තියෙන features මොනවද කියලා. right මට පුළුවන් මේ විදිහට මෙන්න මේ offer එක close කරගෙන right ඔයගලන්ට පේනවා ඇති මෙතනින් options කීපයක් දීලා තියෙනවා. අපි ඉන්නේ home කියන category එකේ. මේකේ අපිට අලුතෙන් backup එකක් ගන්න new backup කියන option එක select කරොත් අපිට පුළුවන් බලාගන්න මෙතනින් ඔයගලන්ට අවශ්‍ය වෙන system backup එකක්ද partition backup එකක්ද disk backup මේ වගේ options කිහිපයක් අපිට මෙතනින් බලාගන්න පුළුවන්. right system backup එක කිව්වම අපේ computer එකේ full system එකේම සම්පූර්ණ backup එකක්. ඒ කියන්නේ image එකක් විදියට තමයි මේ backup එක create වෙන්නේ. ISO file එකක් විදියට අපිට පුළුවන් සම්පූර්ණ system එකම backup කරලා ඒක ඒ ISO file එක අපේ USB external hard disk එකට නැත්තම් වෙන අදාළ තැනකට copy කරලා තියාගන්න. right ඊට පස්සේ අපිට අවශ්‍ය නම් එක partition එකක් විතරක් select කරලා backup කරගන්න. අපිට පුළුවන් partition backup කියන option එක use කරන්න. ඊට පස්සේ අපිට cloud backup එකක් අවශ්‍ය නම් ඒ කියන්නේ අපිට අවශ්‍ය වෙන්නේ cloud storage එක නම් අපේ backup එක save කරගන්න අපිට cloud backup කියන option එක use කරන්න පුළුවන්. right ඊට පස්සේ පල්ලෙහා තියෙන මේ sync කියන category එකට ගියාට පස්සේ අපිට මෙතනින් basic sync, real time sync මේ විදිහේ options කීපයක් බලා ගන්න පුළුවන්. අපිට free version එකට හම්බ වෙන්නේ මෙන්න මේ basic sync කියන option එක. මේ basic sync option එකට ගියාට පස්සේ අපිට පහසුවෙන්ම අපේ තියෙන documents තව තැනකට sync කරගන්න පුළුවන් මෙන්න මේ option එක use කරලා. ඊට අමතරව පල්ලෙහා තියෙන මේ restore කියන category එකට ගියාම අපිට පුළුවන් අපි backup කරගත්ත document එකක් තව තැනකදී තව computer එකකට මේ software එක use කරලාම restore කරගන්න. මෙන්න මේ clone කියන option එකට ගියාම අපිට පුළුවන් hard disk එකක් තව එකකට clone කරගන්න. ඔයගොල්ලෝ හිතන්න ඔයාලා ගාව තියෙනවා normal hard disk එකක්. ඊට පස්සේ කාලෙකදී ඔයගොල්ලෝ ඒ hard disk එක වෙනුවට SSD එකට upgrade වෙනවා නම් අපිට පුළුවන් මේ software එක use කරලා සුළු වෙලාවකින් ඒ කියන්නේ මිනිත්තු කිහිපයකින්ම අපේ සම්පූර්ණ system backup එක අපේ ඒ normal hard disk එක ඒ විදිහටම SSD එකකට clone කරගන්න. මෙන්න මේ software එක අපිට ඒ සඳහා පහසුවෙන්ම use කරන්න පුළුවන්. right මීට අමතරව මේ disk clone, partition clone එතනින් ගියාම මේ backup options වලින් වෙන්නේ මොනවද කියන එක ගැන අපිට idea එකක් ගන්න අවශ්‍ය නම් අපිට පුළුවන් පහසුවෙන්ම මේ Aomei backup කියන මේ website එකට මේ official website එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන support කියන මෙන්න මේ category එක select කරන්න. support කියන category එක select කරලා පල්ලෙහාට scroll කරාම ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් බලා ගන්න quick start guide එක. right quick start guide එක select කරාට click කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති අතනින් පෙන්නපු හැම option එකක්ම මෙතන පැහැදිලිවම මේගොල්ලෝ විස්තර කරලා තියෙනවා. right අපිට අවශ්‍ය මෙන්න මේ system backup කියන එක ගැන idea එකක් ගන්න නම් ඔන්න පුළුවන් system backup කියන එක click කරාට පස්සේ ඒගොල්ලෝ සම්පූර්ණ description එකක් මේක ගැන සම්පූර්ණ විස්තරයක් මේ විදිහට පෙන්නලා තිනවා. ඒ වගේම මේක කොහොමද කරන්නේ කියලා step by step ඒගොල්ලන්ගේ website එකේ අපිට විස්තර කරලා තියෙනවා. මම හිතන්නේ මේක හොඳ guide එකක්. අපිට සම්පූර්ණ details ඔක්කොම මේක use කරලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට අවශ්‍ය වෙන්නේ මම කලින් කියපු විදිහට මෙන්න මේ clone කරන්න අපිට disk clone එකක් නම් අවශ්‍ය. අපේ normal hard එකේ තිබ්බ එකක් SSD එකකට clone කරගන්න අවශ්‍ය නම් ඒක කරන විදිය පැහැදිලිවම
මෙන්න මේ සොෆ්ට්වෙයාර් එක යූස් කරන එක කොහොමද කරගන්න පුළුවන් කියලා ඒගොල්ලෝ පැහැදිලිවම විස්තර වශයෙන්ම මේ වෙබ්සයිට් එකේ සඳහන් කරලා තියෙනවා. රයිට්, මං හිතනවා අද වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වෙන්න ඇති කියලා. මොකද මේ බෑකප්ස් කියන්නේ ඇත්තටම අපිට හරිම ඉම්පෝටන්ට් දෙයක්. අපි දන්නවා මේ ransomwares ඇවිල්ලා virus attacks වලින් malware attacks වලින් අපේ කම්පියුටර්ස් වලට වෙන්න පුළුවන් හානිය බොහොමයි. අපේ data ගොඩක් loss වෙන්න තියෙන chance එක වැඩි. රයිට්, කෙනෙක්ට හිතන්න පුළුවන් ඇයි අපි මේ වගේ software එකක් use කරන අපිට පුළුවන් pen එකක් plug කරලා පහසුවෙන්ම අපේ manually backup කරගන්න කියලා. ඇත්තටම manually backup කරගන්න පුළුවන්. නමුත් එහෙම වුණාම අපේ documents miss වෙන්න පුළුවන් chance එක වැඩි සහ අපිට one by one select කර කර ඒ documents pen එකකට නැත්නම් external hard disk එකට අපි manually කරන්නේ. එතකොට ඒකට යන time එක ගත වෙන කාලය වැඩි. නමුත් මේ වගේ software එකක් අපිට use කරාට පස්සේ අපිට පහසුවෙන්ම single click එකකින් අඩු කාලෙකින් අපිට පහසුවෙන්ම අදාළ backups සම්පූර්ණ කම්ප්ලීට් බැකප් එකක් විදිහටම තව තැනකට ස්ටෝර් කරගන්න බැකප් කරගන්න හැකියාව ලැබෙනවා. රයිට්, මං හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ software එක මීට කලින් යූස් කරලා තියෙනවද? මේ software එක ගැන ඔයගලන්ගේ තියෙන එක්ස්පීරියන්ස් එක කොහොමද? අනිවාර්යයෙන්ම පල්ලෙහින් කමෙන්ට් කරන්න. වීඩියෝ එක යාළුවන්ටත් බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. channel එක subscribe කරලා channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. තවත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.